මිනිස්සුන්ට පුළුවන් උදේ පාන්දර නැගිටපු ගමන් ගෙදර බොහොම අඩුයි. නැගිටපු ගමන් පුළුවන් තථාගතයන් වහන්සේට වීදුරුවක් අරගෙන වහන්සේට ඇල් වතුර ටිකක් පූජා කරන්න. කරනා කවුරුත් දැන සිටියේ. උදේ පාන්දර වතුර වීදුරු අරගෙන බුදුහාමුදුරුවන්ට පූජා කරලා අත් දෙක නළලට ගන්නකොට ඇතිවන හැඟීම මගේ බුදුහාමුදුරුවන්ට පැන් පූජා කරා. මේ ලෝකෙ පෞද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා මගේ තථාගත බුදුරජාණන් වහන්සේ. උදේ පාන්දර තථාගතයන් වහන්සේට පැන් ටික පූජා කරන ගෙදරක කලකෝලාහල ඇති වෙන්න වෙලාවක් නෑ. මේවා අපේ තාත්තලා කරන්න ඕනේ. තමයි දරුවෝ ඒවා බලන්නේ. එතකොට තමයි ඒ ගෙදර.